Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. අද දවසේ මම ඔබට එදිනෙදා ඉංග්‍රීසි කථනයේදී අවශ්‍ය වෙන වාක්‍ය කොටස් ටිකක් කියලා දෙන්නයි සූදානම් වන්නේ. මම ඊට කලිනුත් මේ වගේ වාක්‍ය කොටස් ඔබට කියලා දීලා තියෙනවා. මේවා හොඳට පුරුදු පුහුණු වෙන්න, හොඳට මතක තියාගෙන එදිනෙදා කථනයේදී නිවැරදිව භාවිත කරන්න. හොඳයි. පළවෙනි එක. What do you want? මොකද්ද සිංහල තේරුම? What do you want? සමහර අය නම් දන්නවා. සමහරට ඔබත් දන්නවා ඇති. හරිම සරලයි. මොනවද ඔයාට ඕන? What do you want? මොනවද ඔයාට ඕන? right. ඊගාව එක. ඊගාව එක අපි භාවිත කරන්නේ විශේෂයෙන්ම ටෙලිෆෝන් කන්වර්සේෂන් එකකදී වගේ. අපි කෝල් එකක් ගන්නකොට මෙන්න මෙහෙමනේ කතා කරන්නේ. නේද? Could I speak to Mr. Pereira please? Hello, this is Sampath Kaluarachchi. Could I speak to Mr. Pereira please? මට පෙරේරා මහත්තයාට කතා කරන්න පුළුවන්ද? Hello, I am Sampath Kaluarachchi කියන්නේ නැහැ. හොඳින් මතක තියාගන්න. Hello, this is Sampath Kaluarachchi. Could I speak to Mr. Pereira please? Could I speak to Mr. Karunaratna please? අන්න ඒ විදිහට තමයි අපි කතා කරන්නේ ටෙලිෆෝන් එකෙන් කතා කරනකොට. හොඳින් මතක තියාගන්න. ඕක ගොඩක් අය වරද්දා ගන්න නිසා. ඊගාව එක තමයි ugly okay. මොකද ugly okay කියන්නේ? ugly okay කියන්නේ කැතයි හොඳේ. ugly okay කැතයි හොඳේ අපි කියන්නේ. right. ඊගාව එක බලන්න. What are you talking about? What are you talking about? මොනවද ඔයාලා කතා කරන්නේ? මොනවා ගැනද ඔයාලා කතා කර ඉන්නේ? ඔයා කියන්නත් පුළුවන් එක ඔයාලා කියන්නත් පුළුවන්. ඔයා නම් කියන්නේ බොහෝ වෙලාවට මොනවා ගැනද ඔයාලා කතා කර ඉන්නේ. What are you talking about? හොඳින් මතක තියාගන්න. ඊගාව එක. Don't make me upset. Don't make me upset. මාව අවුල් කරන්න එපා. මාව අප්සෙට් කරන්න එපා. අවුල් කරන්න එපා. අන්නේ අදහස තමයි ඒකේ තේරුම. හොඳින් මතක තියාගන්න. ඊගාව එක. Life is not a bed of roses. ගොඩක් අය දන්න කියමනක් ඒක. Life is not a bed of roses කියන්නේ ජීවිතය රෝසමල් යහනාවක් නෙවෙයි. ජීවිතේ රෝසමල් යහනාවක් නෙවෙයි. Life is not a bed of roses. right. ඊගාව එක බලන්න. ඊගාව එක තමයි it is impossible. It is impossible. එය විය නොහැකි. it is possible කියොත් එය විය හැකි. එය වෙන්න පුළුවන්. it is impossible. එය විය නොහැකි. හොඳින් මතක තියාගන්න. ඊගාව එක තමයි you are too much. You are too much. මොකද්ද සිංහල තේරුම? ඔයා ඕනවට වැඩි. ඔයා ඕනවට වැඩි. අම්මලා තාත්තලා කියනවා චූටි පුතා you are too much. චූටි පුතා ඔයා ඕනවට වැඩි. ඔන්න ඔය විදිහට කියනවා. right. මේ ගමම්ම ඔබට මතක් කරන්නට කැමති අපගේ ත්‍රෛමාසික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනය පවත්වනවා ඉරිදා. ඒ කියන්නේ මාර්තු 3 ඉරිදා රාත්‍රී 9ට Zoom හරහා ඔන්ලයින්. ඉතින් ඔබ කැමති නම් නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න පහත පළමු කමෙන්ට් එකේ මම දාලා තියන්නම් අපගේ WhatsApp group link එක. ඒ link එක හරහා ඔබට group එකට සම්බන්ධ වෙලා වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් තිරේ දිස්වන මෙන්න මේ නම්බර් එකට ඔබගේ නම WhatsApp කිරීමෙන් ඔබට පුළුවන් WhatsApp group link එක ලබා ගන්න. right. හොඳයි එහෙනම් අපි ඊගාව එකට යමු. ඊගාව එක තමයි Sunday best. Sunday best කියන්නේ හොඳම ඇඳුම. දැන් සුද්දා හොඳම ඇඳුමට ඉංග්‍රීසියෙන් කියන්නේ Sunday best කියලා. This is my Sunday best. මේ මගේ හොඳම ඇඳුම. This is my Sunday best. මේ මගේ හොඳම ඇඳුම. හොඳින් මතක තියාගන්න. right. ඊගාව එක. Come and sit will you? Come and sit will you? මොකද්ද සිංහල තේරුම? Come and sit will you කියන්නේ ඇවිල්ලා වාඩි වෙන්නකෝ. ඇවිල්ලා වාඩි වෙන්නකෝ. Come and sit will you? හොඳයි. ඊගාව එක. I can make you walk. I can make you walk. මොකද්ද මේකේ සිංහල තේරුම? මට ඔයාව ඇවිද්දවන්න පුළුවන්. කවුරු හරි ආබාධයට ලක් වෙලා ඉන්නව ඇවිද ගන්න බැරුව අපි ඒ වෙලාවට කියනවා මට ඔයාව ඇවිද්දවන්න පුළුවන්. I can make you walk. I can make you walk.
කොහොමද කියන්නේ මට ඔයාව ඇවිද්දවන්න බෑ? I can't make you walk. I can't make you walk. ඒකම කොහොමද ප්‍රශ්නයක් විදියට අහන්නේ? ඔයාට මාව ඇවිද්දවන්න පුළුවන්ද? Can you make me walk? Can you make me walk? ඔයාට මාව ඇවිද්දවන්න පුළුවන්ද? හොඳයි. ඊගාව එක තමයි you look tired. You look tired. ඔයාට මහන්සි පාටයි. ඔයාට මහන්සි පාටයි. You look tired. හොඳින් මතක තියාගන්න. ඊගාව එක this fan is not working properly. This fan is not working properly. මේ ෆෑන් එක හරියට වැඩ කරන්නේ නැහැ. This fan is not working properly. මේ ෆෑන් එක හරියට වැඩ කරන්නේ නැහැ. ඒ විදිහට තමයි කියන්නේ. right. හොඳින් මතක තියාගන්න එහෙනම් මෙන්න මේ කෙටි වාක්‍ය කොටස් ටික නිවැරදිව එදිනෙදා කතනයේදී භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. right. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. have a nice day. Bye.